අක්කා බබලා තමයි හොඳ. නංගි බබලා හරියන්නේ නෑ දැන්. ඔව්. චුට්ටක් කතා කරන්න පුළුවන්ද? කතා කරන්න බෑ. ඇයිද? මං හිතුවේ උඹ උගත් කෙල්ලෙක් කියලා. තූ නැද්ද කි උඹේ උගත්? කියුට් බලු පැටියෙක්. නා NCC Live speakers ගන්න හොඳ තැනක් තමයි ඒක. සෝෂල් මීඩියා ෆලෝ කරලා තිබ්බනම් අපි මේක දෙන්න තමයි ආවේ ඔයාට. කමක් නෑ. අපි රුපියල් 70,000 විතර ලොකු ස්පීකර් එකක් දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. අපේ TikTok, FB, Instagram, YouTube subscribe කරලා ෆලෝ කරලා තියාගන්න. ස්ක්‍රීන්ෂොට් අපේ Insta එකට DM කරන්න ෆලෝ කරලා ඔයාටත් පුළුවන් 70,000 විතර ලොකු ස්පීකර් එකක් දිනා ගන්න. Thank you අපිත් එක්ක කතා කරාට. කියුට් බලු පැටියා. අනේ මේ මගේ බල්ලෙක් හොයාගන්න ඕනේ. මේ වගේ බල්ලෙක් ඇති කරගන්න. ඔයා දන්නවද ස්පීකර්ස් ගන්න මේ හරි හොඳ තැනක්? දන්නේ නෑනේ. හරි ඔයා TikTok ඉන්නවද? හරි ෆලෝ කරලා නෑ. දැන් ෆලෝ කරනවද? ස්පීකර්ස් ගන්න හොඳ තැනක් දන්නවද ඔයා මේ හරිය? මම මේ පැත්තේ නම් නෙවෙයි. මේ පැත්තේ නෑ නේද? හරි. ස්පීකර්ස් ගන්න ඔයා එන්න ඕනේ NCC Live එකට. හරිද? නංගි මේ අනුන්ගේ ෆෝන් එක මොකද කරන්නේ ඔයා? හරිම ලකි අයියා කෙනෙක්. කියුට්. මෙන්න මේ ගිෆ්ට් එක ඔයාට හම්බ වෙනවා. අපි තව ලොකු ගිෆ්ට් එකක් ලෑස්ති කරලා දෙනවා රුපියල් 70,000 විතර ස්පීකර්ස්. සුදු පැන්ඩෙක් වගේ. ඔයා දන්නවද මේ හරි ස්පීකර්ස් ගන්න තැන? මේ හරි නෑ. නෑ නේ. ෆලෝ කරලා නැහැ. ෆලෝ කරලා තියාගන්න. ස්පීකර්ස් ගන්න හොඳ තැනක් දන්නවද ඔයා මේ හරි අඩුවට? නෑ. දන්නේ නෑ නේ හොඳ තැනක්. ආ. මොනවද රෙකෝඩ් කරන්නේ? ඔයා කොහෙන්ද මගේ මයික් එක අරන් පැන්නේ? යන්නකෝ එහාට. මයික් එක දෙන්න හැදුවා. ඔයා උස්සන් යන්න එපා. නා පෝරතන්. හරි ෆලෝ කරලා තියන්නේ යා. ලකි බෝයි කෙනෙක්. ආ එයාගේ බර්ත්ඩේ එකද? හැපි බර්ත්ඩේ. හරි මල්ලි පැටියෙක්. ඔයා දැන් ෆලෝ කරලා තියෙන නිසා ඔයාට අපි මේක දෙනවා බර්ත්ඩේ ගිෆ්ට් එකට තියාගන්න. Thank you. අපේ Instagram, TikTok, Facebook, YouTube subscribe කරලා ෆලෝ කරලා තියාගන්න. ඒ හතරම ෆලෝ කරලා ස්ක්‍රීන්ෂොට් හතර අපේ Instagram එකට DM කරන්න ඕනවා. හරිද? ඔව් එතකොට ඔයාට රුපියල් 70,000ක් විතර වටින ස්පීකර් එකක් දිනා ගන්න පුළුවන්. Thank you අපිත් එක්ක කතා කරාට. Happy birthday. ඉතින් ඔයාලත් කැමතිද මේ වගේ රුපියල් 50,000කට වඩා වැඩි Bluetooth speaker එකක් දිනා ගන්න? එහෙනම් ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අපේ Instagram, TikTok, FB, YouTube follow කරලා අපේ ඔන්නම වීඩියෝ එකට ඔයාගේ යාළුවෝ දෙන්නෙක්ව ටැග් කරලා අපේ Instagram එකට ස්ක්‍රීන්ෂොට් එකක් DM කරන්න..